සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ් YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්නේ මෙන්න මේ වගේ photographic text එකක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා Gimp Softwear එක භාවිතා කරලා. හරි අපි එන intro එක නැවිලා බලමු මේ වගේ photographic text එකක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඔයාලව නැවතත් සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් ගේම් පොඩ් YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකකට. itu ඔයාලට මගේ channel එකෙන් බලා ගන්න පුළුවන් ටෙක් වීඩියෝ එඩිටිං වීඩියෝ සහ YouTube සම්බන්ධ දේවල් හරියට මෙන්න මේ වගේ. ඉතින් යන්නේ ඔයාලට මම පහළ description එකේ link එක ෆොටෝ එකක් ඇති. ඉතින් ඔය කට්ටිය ඒක download කරගන්න ඕන. ඉතින් මෙන්න මේ ෆොටෝ එක තමයි පහළ description එකේ තියෙන්නේ. ඉතින් ඔය කට්ටිය මේක download කරගෙන ඉවරන ඔය කට්ටිය මේකට Gimp Softwear එකට add කරගන්න. add කරගෙන ඔයාලට පළවෙනිට ගන්න තියෙන්නේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මෙතන option එකක් තියෙනවා. ඔයාලා ඒක click කරන්න ඕනේ. ක්ලික් කරලා පස්සේ ඔයාලා මෙන්න මෙතන transparency කියන එක දෙන්න මෙතන fill width කියන එකේ දීලා මෙන්න මෙතන okay කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ layer එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මේ color පැත්තට යන එක. ඉතින් මොකක්ද මේ color කියන එකට යන්න. color කියන එකට ගිහලා ඔයාලා මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න එක. ක්ලික් කරගෙන ඔයාලා මෙන්න මෙතනදී ගන්න ඕනේ. මෙතනදී ඔයාලා රතු දෙන්න ඕනේ. රතු දීලා මෙතන okay කියන එක දෙන්න. දීලා මෙන්න මෙතනදී ඔයාලා මෙන්න මෙතන ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන ඔයා මෙතන දෙන්න ඕනේ. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන picker එක තියෙනවා color picker එක. ඒක කට්ටිය මෙන්න මෙතන ඒක ක්ලික් කරලා ඔයාලා මෙන්න මේ හරිය තියෙන color එක මෙන්න මේ විදිහට pick කරගන්න. මෙන්න මේ විදිහට ඔයාලා pick කරගන්න ඕනේ මෙන්න මෙතන FD 90I1C කියන color එක තමයි ඔයාලා pick කරගන්න ඕනේ. ඊට ඔයාලා ඒක pick කරන් ඉවරලා මෙන්න මෙතන okay කියන option එක දෙන්න. ඉතින් okay කියන option එක දුන්නාට පස්සේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් gradient tool කියලා එකක්. ඒක ඔය කට්ටිය මෙන්න මේ විදිහට මේක ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් blend color space කියලා එකක්. ඉතින් ඔයාලා මෙන්න මෙතනදී පළවෙනියට තියෙන එක දෙන්න. ඊළඟ මෙතන shape කියන එකේ මෙන්න මෙතන liner කියන එක දෙන්න. ඊළඟ මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන color කියන එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා එතන ගිහලා මේ මෙතන FG to BG color කියන එක දෙන්න. මෙතන FG to BG color කියන එක දෙන්න. RGB කියන එක. ඉතින් මෙන්න මේ විදිහට මම දෙනවා. දීලා ඔයාලා මෙන්න මෙතන gradient tool එක අරගෙන ඔයාලා මෙන්න මේ විදිහට gradient tool එක අරගෙන මෙන්න මේ රතු පැත්ත මෙන්න මේ පැත්තට දාන්න. මෙන්න මේ විදිහට රතු පැත්ත මෙන්න මේ විදිහට දාලා මෙන්න මේ තැඹිලි පැත්ත මෙන්න මේ විදිහට ඔයාලා මේකේ මුල්ලට ගෙනියන්න. මෙන්න මේ විදිහට ගෙනියලා ඔයාලා මෙන්න මෙතන opacity කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක opacity එක මෙන්න මේ විදිහට අඩු කරගන්න. 45ක් වගේ ඔයාලා 46ක් හරි ආසන්නව දෙන්න පුළුවන් කාඩ්ටියට. ඔයාලා opacity එක දීලා දැන් ඔයාලා ගන්න දෙන්නේ මෙන්න මෙතන ඔයාලට capital එක බලා ගන්න පුළුවන් text tool කියන එක. ඒක කට්ටිය ඒකට යන්න. ඊළඟ ඔයාලා මෙතනදී ඔයාලා කැමති ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලා ටෙක්ස්ට් එකේ හැඩය වෙනස් කරගන්න ඕනේ. ඔයාලා පල්ලෙහාට එන්න. ඔයාලට කැමති ටෙක්ස්ට් එකක් ඔයාලගේ කම්පියුටර් එකේ තියෙන ඕන් ටෙක්ස්ට් එකක් ඔයාලට මේකට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම මේකට දැන් ටෙක්ස්ට් එකක් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. අන්න මේ විදිහට එකක් සිලෙක්ට් කරගන්න. ඊට කට්ටියගේ කම්පියුටරේ තියෙන ඕනම එකක් පුළුවන්. ඉතින් මම මෙතනදී දැන් කැපිටල් දීලා මම කැපිටල් එකෙන් මෙතන මම කැමති එකක් දෙනවා. ඉතින් අපි කලර් එක වෙනස් කරගමු මේකේ. මම කලර් එක මෙතනදී කලර් එක මෙන්න මේ විදිහට ඒකේ කලර් එක white දෙනවා. දීලා okay කියන එක දෙනවා. දීලා දැන් මම කරන්නේ මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් bold කියන එක. ඉතින් මම මේක දෙනවා මෙන්න මේ විදිහට bold කියන එකෙන්. දීලා දැන් මම කරන්නේ මෙන්න මේක මෙන්න මේ විදිහට ටිකක් scale එක වැඩි කරගන්න එක. මම මෙතන scale එක දෙනවා 400 වගේ දෙනවා scale එක. දීලා මෙතනදී ඔයාලට කලර් ටෙක්ස්ට් එකේ ස්පේස් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙදී ටෙක්ස්ට් එකේ ස්පේස් එක ඔයාලා දෙන්න මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ස්පේස් එක දෙන්න. ස්පේස් එක ඔයාලා මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට ටෙක්ස්ට් එක මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේකේ තව ඔයාලට ස්කේල් එක වැඩි කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට වැඩි කරගන්නවා ස්කේල් එක. මම 450ක් වගේ දෙනවා. 430ක් වගේ දීලා දැන් මම මෙන්න මෙතනදී අදම ස්කේල් එක දීලා ඔයාලට මෙන්න මෙතන ඔයාලට tool එක බලා ගන්න පුළුවන් alignment tool කියලා එකක්. ඉතින් ඔය කට්ටිය ඒක ක්ලික් කරගන්න. ක්ලික් කළා ඔයාලා මෙන්න මෙතනදී ඔයාලා මේ මැද හරිය ක්ලික් කරගන්න. මෙතනදී ඔයාලා ඒක ක්ලික් කළා ඔයාලා මේ මැද හරිය ක්ලික් කරන්න. ඒකේ ක්ලික් කළා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මෙතන තියෙනවා දෙන්න මෙන්න මේ විදිහට. ඉතින් ඒක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක හරිය මැදට එනවා. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේක right click කරගන්න. right click කරලා මෙතන alpha to selection කියන එකට යන්න. selection කියන එකට ගිහලා ඔයාලා මෙන්න මෙතන text එක මෙන්න මේ විදිහට hide කරගන්න. මෙන්න මේ විදිහට ඈ වගේ icon එක click කරලා ඔයාලා බලන්න මෙන්න මෙතනදී අපි color එක add කරලා ඒකට ගිහිල්ලා ඔයාලා බලන්න මෙතනදී edit කියන එකට ගිහිල්ලා ඔයාලට clear කියන එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ computer එකේ තියෙන delete
කී එක ප්‍රෙස් කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ මම මෙන්න විදිහට සිලෙක්ට් නන් කරගන්නවා. නන් කරගෙන මෙතනදී ඔපැසිටි එක මම ටිකක් වැඩි කරගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔපැසිටි එක වැඩි කරගන්නවා. ඉතින් ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් මේ photography text එක. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන අපි දැන් ඇඩ් කරගත්ත background photo එක මෙන්න මේ විදිහට select කරගෙන ඔයාලා මේ colors කියන option එකට ගිහිල්ලා ඔයාලට මේ curves කියන එක බලා ගන්න පුළුවන් curves කියන එකක්. ඉතින් ඔකට ඒක click කරගන්න. click කරගෙන ඔයාලට මේ වගේ tab එකක් එයි. ඉතින් මෙතනදී ඔයාලා මෙතනදී මෙතන red කියන එකට යන්න. red කියන එකට ගිහලා ඔයාලා මෙන්න මේ විදිහට adjust කරගන්න. මෙන්න මෙතනදී ඔයාලා මෙන්න මේ ඉර මෙන්න මේ විදිහට අරන් එන්න. අරන් ඇවිල්ලා ඔයාලා 138ට දෙන්න. ඊළඟ මේ උඩ ඉර ඔයාලා මේ විදිහට උඩ ඉර ඔයාලා 255 වගේ අරන් එන්න. ඉතින් ඒකල මම මෙතන value කියන එකට යනවා. value කියන එකට ගිහලා මම මෙතන මේක adjust කරගන්න මෙන්න මේ විදිහට. එතනදී මම 54ට දෙනවා. මෙන්න මෙතන යට ඉර. මෙතනදී දෙනවා මෙතන මොනවද මම මේක දෙන්නේ නැහැ. දීලා මම මෙතන ඕකේ කියන එක දෙනවා. ඉතින් ඕකේ කියන එක දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ තමයි photography text එක නිර්මාණය කරගත්ත බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Gimp software එකෙන් මේ වගේ photography text එකක් normal නිර්මාණය කරගන්න. ඉතින් අනේ අද වීඩියෝ එක කොහමද? හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න, ඒ වගේම share කරන්න, වීඩියෝ කරද්දී තිබෙන පාල comment කරන්න. ඉතින් මම Gimp software එකේ editing video කිහිපයක් මරන් ආවා. ඒවල් link පහ description එකේ ඇති. නැත්නම් ඔයාලා පුළුවන් මගේ channel එකට ගිහිල්ලා ඒක බලා ගන්න. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරගන්න. අනිවාර්යයෙන්ම notification bell icon එකත් all දාගෙන තියාගන්න. හරි අපි එහෙනම් වෙන දවසක හමු වෙමු. සුබ දවසක්. ගිහින් එන්න.